ඉක්මනින්ම රසම රස ඉස්සොඩවල් එකක් හදාගමුද? එන්නකෝ මාත් එක්ක. මුලින්ම ඉස්සො ටික හොඳට සුද්ධ කරලා හොදලා ගන්න. ඊට පස්සේ එකට ලුණු, කහ, ගම්බිරිස්, වතුර පොඩ්ඩක් දාලා විනාඩි 4-5ක් විතර තඹ ගන්න. ගොඩක් වතුර එකතු කරගන්න එපා. මොකද ඉස්සො ටික තැම්බෙනකොට එකෙන් වතුර උනනවා. ඒ හින්දා වතුර පොඩ්ඩක් එකතු කරගන්න. ඊට පස්සේ තෙල් ටිකක් රත් වෙන්න තියලා ඒකට සුදු ලුණු කරපිංච එකතු කරලා සුදු ලුණු ටික රන්වන් පාටට එනකම් බෙද ගන්නවා. ඒකටම මම ලොකුවට කපාගත්ත තක්කාලි ගෙඩියක්, ඒ වගේම රවුමට කපාගත්ත මාළු මිරිස් කරල් දෙකක් එකතු කරලා මාළු මිරිස් ටිකක් තෙලෙන් මැලවෙනකම් තියා ගන්නවා. ඊට පස්සේ රවුම් හැඩයට කපාගත්ත ලුණු ගෙඩියක් එකතු කරගන්නවා. ඔයාලා කැමති නම් ලුණු ගෙඩිය කොටු හැඩයට උනත් කපාගෙන එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ ලුණු, ගම්බිරිස් කුඩු, කෑලි මිරිස් එකතු කරගන්නවා. අන්තිමටම තමයි තඹගත්ත ඉස්සු ටික එකතු කරගන්නේ. ඔක්කොම ටික එකතු කරගෙන හොඳට කලවම් කරගන්නවා. ඔයා කැමති නම් විතරක් අන්තිමට ඔයා කැමති සෝස් වර්ගයක් එකතු කරගන්න පුළුවන්. අද මම එකතු කරගත්තේ ටොමැටෝ කෙචප්. ඉස්සඩවල් එක නම් හදලා ඉවරයි. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ගිහින් එන්නම්.